ඈ? මායි මගේ පොඩි අයියා මේ ඔක්කොම බුදියගෙන හිටියේ මේ ගෙවල් වල. එක්කෙනෙක්වත් නැගිටලා හිටියේ නෑ මහත්තයා ඒ වුණාට. නැගිට්ට එක මං අයියාව පාට අම්මව දාලා ජීවිත බේරුවා විතරයි අපි කෙරුවේ. අයියා අංශභාගේ. ඔව්. ඔය රෝද පුටුව. අදත් අනිත් රෝද පුටුව. හැබැයි මං සල්ලි දීලා ගෙනාපුවා නෙමේ. ඔය වගේ මිනිස්සු මට දීපු දායාද වල. ඔයාලා දෙන්න. මේ සිරප් ගහපුවා මහත්තයා ඔය. මං කිව්වනේ සිරප්. හ්ම් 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 හ්ම්. ජීවිත බේරපු එක ඇති මේ අයියාගේ. ජීවිත කීයක් බේරුවද? ජීවිත ඉතින් මේ පවුල් ටිකටම පණිවිඩ ලබා දුන්නේ මෙයානේ. මෙයාගේ ඔක්කොම ටික අහකට දාලා මෙයා දුවලා දුවලා මේ ගිහින් අනිත් අයියාගේ අයට වතුර පණිවිඩය දුන්නා. ඇඟෙන් බැස්සේ සමහරු වතුරට. මෙයාගේ ටික අවුල් ගියේ මෙයා රෑනේ. පාන්දර. පාන්දර දෙකයි මහත්තයා. ඔයා තමයි මුළු ගමටම නිවුස් එක දුන්නේ. ඔව්. ඔව්. මෙයාගේ මට බඩුව ඕනේ නෑ. මෙයා වයසක අයව ගිහිල්ලා ස්ථානගත කරලා එනකොට මෙයාගේ ජීවිත ටිකයි මෙයාගේ ඔක්කොම ටික නාස්ති වෙලා ගියා. ගිහිල්ලා. ඔයාට ඔය දේවල් ලැබෙයි අයියේ කවදා හරි. ඔව් මට ඒවා තියෙයි ඔව්. ඔය දේවල් කවදා හරි ලැබෙයි ඔයාට. දෙයියෝ දෙයියෝ. මෙයා මේ උඹලට කෑල්ලක්වත් කන්නේ නෑ මස් මාළු මොකුත් කන්නේ නැති මනුස්සයෙක් ඉතින්. අයියා විතරයි..